Right guys, ඉතින් හුඟ දවසකින් වීඩියෝ එකක් කරන්නේ. right ගොඩක් busy වෙලා හිටියේ. ඉතින් futures trading ගැන ඔයගලන්ට පොඩ්ඩක් පැහැදිලි කරන්න. මොකද්ද මේ futures trading කියන්නේ කියන එක ගැන right අනාගතයේදී ඔයගලන්ට වැදගත් වෙයි. මොකද trader කෙනෙක්ට යන්න තියෙන එයාගේ ස්ටෑන්ඩඩ් එකක් futures trading කියන්නේ. තව අවුරුදු 5කින් හරි 10කින් හරි අවුරුද්දකින් දෙකකින් හරි ඕගලන්ට වැදගත් වෙයි මේ වීඩියෝ සීරීස් එක. right මොනවාද මේ futures trading? right එතකොට ඇයි අපි futures trade කරන්න ඕනේ? එතකොට futures trading වල අපිට තියෙන වාසි සහ අවාසි මොනවාද? right හැම දෙයක් ගැනම මම පැහැදිලි කරගෙන යන්නම් ඕගලන්ට. right මේක වීඩියෝ සීරීස් එකක් වෙයි. right අපි යන් එහෙනම් මොකද්ද මේ futures trading කියන්නේ? අපි ඉස්සෙල්ලා අඳුනගමු මොනවාද futures කියන්නේ කියන එක. right කොහොමද මේ මාකට් එක හැසිරෙන්නේ? අපි කොහොමද ඇතුලේ කොහොමද ගනුදෙනු වෙන්නේ? මොන විදිහටද? right මොකද්ද මේ futures මාකට් එකක් කියන්නේ? right එතකොට මේ future කියන දේ right අනාගතයේදී යම් කිසි දෙයක් right අනාගතයේදී අපි හිතමුකෝ සිදු වෙන්න නියමිතයි. ඒ කියන්නේ පසුකාලීනව පවතින හෝ සිදුවන දෙයක්, එහෙම නැත්නම් සිද්ධ වෙන්න නියමිත දෙයක්. right එතකොට මේ features කියන්නේ right යම් කිසි දෙයක් මොකද්ද මේ දේ සහ මොනවාද සිද්ධ වෙන්නේ කියන එක අපි හිමීට කතා කරගෙන යන්. right අනාගතයේදී right සිද්ධ වෙන්න නියමිත දෙයක්. right එතකොට මාකට් එකක් කියන්නේ මොකද්ද? එතකොට මාකට් කියන්නේ වෙළඳාමේ අරමුණ සඳහා right එතකොට මේ සිද්ධ වෙන්න යන දේ අරමුණ සඳහා මිනිස්සුන්ගේ රැස්වීමක්. right හමුවක් මීටින් එකක්. right එතකොට මේ මීටින් එකක් සහ මේ මිනිස්සු කියන්නේ කවුද? එතකොට මේ මිනිස්සු කියන දේ මම මේ මෙතන අර්ථ දක්වන්න මිනිස්සු කියන එක people කියන එක පාවිච්චි කරාට ඉස්සරහට යනකොට කවුද මේ දෙපිරිස කියන එක ගැන අපි පැහැදිලිව කතා කරමු. එතකොට futures market කියන එක සරලව ගත්තොත් right පසුකාලීනව යන අනාගතයේදී සිදුවෙන નિયમિત වෙළඳාමක් වෙනුවෙන් right අනාගතයේදී සිදුවෙන નિયમિત වෙළඳාමක් වෙනුවෙන් වෙළඳපොළ තුල right ඒ කියන්නේ මාකට් එක තුල මිනිසුන්ගේ හමුවීමක්. right පැහැදිලිද ඔයගොල්ලන්ට? right මම ආයි කියන්නම්. right futures market එකක් කියන්නේ අනාගත වෙළඳපොළක්. right එතකොට පසු කාලයකදී right සිදු වෙමින් පවතින දෙයක් නැත්නම් සිදු වෙන්න නියමිත දෙයක් සඳහා වෙළඳපොළ තුල මිනිසුන්ගේ එකට හමුවීම. right එතකොට මේක ඉදිරියේදී පැහැදිලි කරන් යනකොට ඕගොල්ලන්ට තේරෙයි. එතකොට අපි බලමු කවුද මේ මිනිස්සු? කාවද වෙළඳපොළ තුල හම්බ වෙන්නේ? කවුද මේ මිනිස්සු? මේ කවුරු හරි කියලා කාවද වෙළඳපොළ තුල හම්බ වෙන්නේ? පුද්ගලයන් කවුද? එතකොට මේගොල්ලෝ කාවද හම්බ වෙන්නේ? හම්බ වෙලා මොකද්ද කරන්නේ? right මේ futures market කියන එකේ right අය පොඩ්ඩක් ඒක පැහැදිලි කරගමු. දැන් ඔයගලන්ට මෙතන ප්‍රශ්නයක් තියෙනවා something right later time right මොකද්ද මේ something කියන්නේ? right මම පොඩ්ඩක් ඔයගලන්ට කියන්නම්. right එතකොට මේ කවුද මේ meet වෙන people? right අපි පොඩි පැහැදිලි කිරීමක් කරන්න ඔයගලන්ට හිතන්න උදාහරණයක් ඇටියට ඔයාට අවශ්‍ය වෙනවා පාන් ගෙඩියක් ගන්න. right පාන් ගෙඩියක් ගන්න අවශ්‍ය වෙනවා. right එතකොට මේ පාන් තියෙන්නේ කොහෙද? අපි හිතමු බේකරි එක පාන් තියෙනවා. right එතකොට ඔයා යනවා පාන් ගෙඩියක් මිලදී ගන්න. right එතකොට මෙතන ඉන්නවා කවුද? බේකරියේ හිමිකාරයා ඉන්නවා. right එතකොට මේ පාන් ගෙඩිය ඔයාට ගන්න පුළුවන් සහ ගන්න බැරි වෙන අවස්ථා තියෙනවානේ. අපි හිතමු ඔයාට රුපියල් 100යි කියලා පාන් ගෙඩිය. හරි රුපියල් 100 පාන් ගෙඩිය ඔයා 100 බලාපොරොත්තුෙන් යනවා. right එතකොට ඔයා ගියා රුපියල් 100ක් දුන්නා පාන් ගෙඩිය අරගෙන ආපහු ගියා. right එතකොට දැන් මෙතන ගනුදෙනුව සිද්ධ වුණානේ. right එතකොට අපි හිතමු ඔයාගේ අතේ තියෙන රුපියල් 100යි. ඔයා 100 බලාපොරොත්තුෙන් යනවා පාන් ගෙඩිය දැන් 150යි. right
පාන් ගෙඩිය 150යි. එතකොට මේ 150ට දැන් ඔයා ගත්තේ 150ක් නෑනේ. right. එතකොට ඔයා මුදලාලි කියනවා පාන් ගෙඩිය 150යි. right. ඔයා කියනවා right. ඔයා මුකුත්ම කියන්නේ නැතුව යනවා right. okay මම පස්සේ එන්නම් කියලා. ඔයා යනවා. එතකොට එතන ගනුදෙනුවක් සිද්ධ වෙන්නේ නැහැ. right. එතකොට අපි හිතමු ඔයාගේ අතේ තියෙනවා 145ක්. ඔයාගේ අතේ 145ක් තියෙනවා පාන් ගෙඩිය 150යි. ඔයා මුදලාලිට කියනවා මුදලාලි මං ගාව 145ක් තියෙනවා. මොකද මේ ගනුදෙනුව කරමු. right. පාන් ගෙඩිය මුදලාලි කල්පනා කරලා කියනවා right ප්‍රශ්නයක් නැහැ. එහෙනම් පස්සේ පහගෙන අල්ල දෙන්න හරි මොකක් හරි කඩේ සිද්ධ වෙන සිද්ධියනේ. right. එතකොට මෙතන පාන් ගෙඩිය ගන්න සහ පාන් ගෙඩිය ගන්න බැරි වෙන අවස්ථාව ඔයගොල්ලන්ට මෙතන දකින්න පුළුවන්. right. මම මේ පොඩි උදාහරණයක් කිව්වේ. එතකොට ෆීචර්ස් මාකට් වල මෙතන මීට වඩා වෙනස් දෙයක් තමයි සිද්ධ වෙන්නේ. right. අපි කතා කරගෙන යන්. right. එතකොට දැන් මේ පාන් ගෙඩිය ගන්න යන්න right මේ ගනුදෙනුව සිද්ධ වෙන්න පුද්ගලින් දෙන්නෙක් හිටියනේ කවුද? right. buyer කෙනයි. ඔයා buyer මුදලාලි seller. right. එතකොට මෙන්න මේ කියන people right කවුද මේ මාකට් එක හම්බ වෙන පුද්ගලී right ඒගොල්ලෝ තමයි අපි සරලවම කිව්වොත් බයර්ස්ලා සහ සෙලර්ස්ලා right ඒක ඔයගොල්ලෝ දන්නවා සරල දෙයක් right එතකොට මෙතන බයර්ස්ලා සෙලර්ස්ලා මොකද්ද මේ කරන්නේ right කියන එක අපි පොඩ්ඩක් පැහැදිලි කරගමු right එතකොට මේ කියන බයර්ස්ලා සෙලර්ස්ලාගේ right මේ දෙගොල්ලෝ අතර හමු වීමට හේතුව මොකක්ද right මේ දෙගොල්ලෝ right මොකද්ද මේ මීට් වෙන්න තියෙන හේතුව right හේතුවක් තියෙන්න බෑ එතකොට ඒගොල්ලන්ගේ අරමුණ මොකද්ද එතන මේකට හේතුව මොකද්ද right ඔයා කඩේට ගියාම right ඔයාගේ අතේ තියෙන 145යි පාන් ගෙඩිය 150යි right දැන් මෙතනට සාකච්ඡාවක් අවශ්‍යයිනේ කනුදෙනුවක් හෝ වෙළඳ අයිතියක් පිළිබඳව සාකච්ඡා කිරීමක් තමයි එතන සිද්ධ වෙන්නේ. ඔයාලට තේරෙනවා right ආගියු කිරීමක් කතා බහ කරනවා right මේක මේ ගාන. හරිද? මගේ අතේ තියෙන මෙච්චරයි මට මේක මේ ගානට ගන්න ඕනේ. තේරෙනවා? එතකොට මේ මාකට් එක ඇතුලේ සිද්ධ වෙන්නේ ඒ වගේ දෙයක්. right? එතකොට අපි කතා කරන්නේ ෆීචර්ස් මාකට් ගැන. right? එතකොට ෆීචර්ස් මාකට් එකේ සිද්ධිය අපි තව ටිකකින් කතා කරමු. right. දැන් අපි කතා කරා යම් කිසි සිද්ධියක් right අනාගතයේදී සිද්ධ වෙන්න නියමිතයි කියලා right එතකොට කොහොමද ඒක වෙන්නේ එතකොට හිතන්න දැන් මේ ඩීල් එකක් සිද්ධ වෙන්න තමයි යන්නේ right අපි ගත්තොත් එහෙම හිතන්න මේකට ෆීචර්ස් ට්‍රේඩින් වල මෙන්න මේ ඩීල් එකට මේ ගනුදෙනුවට right ඇග්‍රීමන්ට් එකක් ඕනේ. එතකොට මේ ඇග්‍රීමන්ට් එකක් වෙන්නේ කොහොමද? ඒ ඇග්‍රීමන්ට් එකේ මොනවද තියෙන්නේ කියලා දැනගන්න තමයි දැන් අපි මේ හදන්නේ. right. ඕගොල්ලන්ට පේනවා මෙතන current date එක අද. right. එතකොට මේ ගනුදෙනුව මේ ඇග්‍රීමන්ට් එක සිද්ධ වෙන්නේ අද. right. අපි අද දවස ගත්තොත් පෙබරවාරි 17. right. එතකොට මේ ඇග්‍රීමන්ට් එකකට කවුද ඕනේ? buyer කෙනෙක් ඕනේ, seller කෙනෙක් ඕනේ. right අපි හිතමු right දැන් මේ මට ඕන කරනවා කෝන් කිලෝ එකක් right එතෙන් බයයට ඕන කරනවා කෝන් කිලෝ එකක් ඩොලර් 2.750 ගානේ ගන්න right එතකොට අපි බලමු දැන් මෙයා කාගෙන්ද මේක ගන්න right එතකොට මේක ගන්නේ අපි හිතමු ෆාමර් කෙනෙක්ගෙන් කියලා right උදාහරණයක් කියන්නේ right එතකොට මෙයාගෙන් ගන්න. එතකොට මෙයාත් ඇග්‍රී වෙන්න එපයි. right මොකටද ඇග්‍රී වෙන්න ඕනේ? right මේ කෝන් කිලෝ එකක් ඩොලර් 2.750කට මම දෙන්න කැමති. right එතකොට මෙයා තමයි seller ඒ ගානට ඕකේ. right දැන් දෙන්නම ඕකේනේ. right මේ ගානට දෙන්නම ඕකේ. right එතකොට මේ ඇග්‍රීමන්ට් එක ඕකේ. හැබැයි වැදගත්ම දේ මොකද්ද? මේ ඇග්‍රීමන්ට් එක ගහන්නේ කවද්ද? අද පෙබරවාරි 17. එතකොට මේක මේ ඇග්‍රීමන්ට් එක ප්ලේස් වෙන්නේ, කියන්නේ මේ ට්‍රේඩ් එක ප්ලේස් වෙන්නේ, මේ ගනුදෙනුව සිද්ධ වෙන්නේ අප්‍රේල් 17. ෆීචර්ස් අනාගතයේදී.
right? එතකොට මාස 2කින් තමයි මේ ගනුදෙනුව සිද්ධ වෙන්නේ. එතකොට මාස 2කට පස්සේ සිද්ධ වෙන ගනුදෙනුවක් තමයි මේ මෙතන මේ බය කරන්නේ. කිලෝ එකක්, කෝන් කිලෝ එකක් ඩොලර් 2.750 ගානේ. සෙලර්ගෙන් ගන්න ඇග්‍රීමන්ට් එකක් ගන්නවා. right? එතකොට ඕගොල්ලන්ට පැහැදිලියි දැන් මේ ෆීචර්ස් කොන්ට්‍රැක්ට් එකක් කියන්නේ අනාගතයේ සිද්ධ වෙන්න යන දෙයක්. right? ඒකට අවශ්‍ය කරන පුද්ගලයෝ දෙන්නෙක් ඉන්නවා. right? ප්‍රොඩක්ට් එකක් තියෙනවා, ප්‍රමාණයක් තියෙනවා. right? ප්‍රොඩක්ට් එකක් තියෙනවා, ප්‍රමාණයක් තියෙනවා, මුදලක් තියෙනවා. right? එතකොට ඒකට ඇග්‍රී වෙනවා. එතකොට ෆීචර්ස් කොන්ට්‍රැක්ට් එකක් තමයි මේ සිද්ධ වුනේ. මම පොඩ්ඩක් ආයෙ පැහැදිලි කරන්නම්. එතකොට මේ ඇග්‍රීමන්ට් එක right කවුද? බයර් කෙනෙක් ඉන්නවා. okay right. එතකොට සෙලර් කෙනෙක් ඉන්නවා. right. එතකොට මොකද්ද? කිලෝ එකක් right බයර්ට. එතකොට ඒ කිලෝ එක සප්ලයි කරන්න පුද්ගලයෙක් ඉන්නවා. okay right. එතකොට ප්‍රයිස් එක අදාළ ප්‍රයිස් එකට right මොකද්ද ප්‍රයිස් එක? 2.750ට right. එතකොට ඇග්‍රීමන්ට් එක මෙතන පහළ තියෙන්නේ අපි 17 කරමු right. ඇග්‍රීමන්ට් එක අප්‍රේල් 17 right. එතකොට මෙතන තියෙනවා කොමොඩිටි right. කෝන් මොකද්ද මේ කොමොඩිටි කියන එකයි පොඩ්ඩක් මම කියන්නම් මේත් එක්කම right. ඒ කොමොඩිටි කියන්නේ raw material එකක් right. agriculture product එකක් ඕගලන්ට buy sell කරන්න පුළුවන් right. එහෙම නැත්නම් අපි කියනවා ඔයාට අල්ලන්න පුළුවන් product එකක්, සුවඳ දැනෙන product එකක් right. උදාහරණ වශයෙන් ගත්තොත් එහෙම අපිට ට්‍රේඩ් කරන්න පුළුවන් මේ වලින් කීපයක ෆීචර්ස් මාකට් වල right. අන්න කොෆි ගන්න පුළුවන්, කොෆි බීන්ස් right. ඊට අමතරව corns right. එතකොට gold, ඊට අමතරව oil right. ඊට අමතරව sugar right. ඔයගේ products ගොඩක් තියෙනවා. එතකොට ඒ අතරින් ෆීචර්ස් මාකට් වල ට්‍රේඩ් කරන්න පුළුවන් සහ කරන්න බැරි products වගේකුත් තියෙනවා right. අපි ඔය ඉදිරියේදී කතා කරමු. එතකොට දැන් මේ ෆීචර්ස් මාකට් එක කියන්නේ මොකක්ද සහ ෆීචර්ස් කොන්ට්‍රැක්ට් එකක් කියන්නේ මොකක්ද කියන එක ඔයගලන්ට දැන් පැහැදිලි right. එතකොට ෆීචර්ස් මාකට් එකක ට්‍රේඩ් කරද්දී අපි ට්‍රේඩ් කරන්නේ කොන්ට්‍රැක්ට්ස් වලට right. ඔයගොල්ලෝ පිප්ස් වලට නේ forex වල ට්‍රේඩ් කරන්නේ. එතකොට මේ වල තියෙන කොන්ට්‍රැක්ට්ස් one contract right. කොන්ට්‍රැක්ට් එක මිලක් තියෙනවා, ප්‍රයිස් එකක් right. එතකොට කොන්ට්‍රැක්ට් sizes තියෙනවා right. මේ වල ගොඩාක් දේවල් තියෙනවා right. එතකොට අපි ඒවා ඉදිරියේදී මම පැහැදිලි කරන්නම් right. දැන් ඔයගොල්ලන්ට තව ප්‍රශ්නයක් එනවා. ඇයි මේ ගනුදෙනුව මේ අනාගතයේදී සිද්ධ වෙන්නේ right. මොකද්ද හේතුව? ඇයි මේ ගනුදෙනුව දැන් කරන්න බැරි? ඇයි මේක අනාගතයේ සිද්ධ වෙන්නේ? ප්‍රශ්න ගොඩයි right. එතකොට අපි ඒවට ඊගා වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කතා කරන්න. මේක වීඩියෝ සීරීස් එකක්. අපි එකින් එකට මේක පැහැදිලි කරගෙන යන්. මොකද මේ එකපාර කතා කරන්න ගත්තොත් පැය 4-5ක් කතා කරන්න වෙන හින්දා right. එන ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු. කට්ටියටම good luck. ජය වේවා.